අපි කලින් වීඩියෝ එකේ කියලා දුන්නා කොහොමද මේ වගේ කීබෝඩ් එකකින් ප්ලේයර්ව කන්ට්‍රෝල් කරන 2D platformer control එකක් හදාගන්න කියලා. අපි එතකොට අද මේ වීඩියෝ එකකින් කරන්න හදන්නේ කොහොමද මේ control play control එකම mobile එකකින් control කරන එහෙම නැත්නම් joystick එකකින් control කරන විදිය හදාගන්නේ කොහොමද කියලා බලන්න. එහෙනම් අපි යමු ඒක කරන්නේ කොහොමද කියලා බලන්න. හරි මම දැන් ඇවිල්ලා තිනවා මගේ ප්‍රොජෙක්ට් එක ඇතුළට. මුලින්ම අපිට කරගන්න තියෙන්නේ අපි යන්න ඕනේ ප්‍රොජෙක්ට් වලට කියලා ප්‍රොජෙක්ට් සෙටින්ග්ස් වලට යන්න. ඒක ඇතුලේ ඊට පස්සේ අපි ටිකක් මෙහෙම යටට ගියාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන input devices ඇතුලේ pointing කියලා එකක් තියෙනවා. අපි ඒකෙන් emulate touch from mouse කියන එක on කරගන්න. on කරගෙන දැන් මේ close කරගෙන අපි යනවා assist library එකට. මේකට යන්න නම් ඔයගලන්ට internet connection තියෙන්න ඕනේ. හරි මම දැන් ඒකට ඇවිල්ලා තියෙන්නේ. මම දැන් මෙතන උඩ search bar එකේ type කරගන්නවා joystick කියලා. හරි. උගලන්ට දැන් බලා ගන්න පුළුවන් මෙහෙම type කරාට පස්සේ උගලන්ට පේනවා මේ නිල් පාට icon එකක් එක්ක virtual joystick කියලා එකක් ඇවිල්ලා තිනවා macrofacio කියලා එකකින්. අපිට තියෙන්නේ මෙතන virtual joystick එකෙන් දැන් click කරලා දැන් මේ වගේ tab එකක් open වෙනවා. අපිට තියෙන්නේ මේ tab එකේ download button එක තියෙනවා. ඊට පස්සේ download වෙන්න පටන් ගන්නවා මේක. හරි. download වුණාට පස්සේ උගලන්ට පුළුවන් මේ වගේ tab එකක් open වෙනවා. ඊට පස්සේ පොඩි මේ මෙතන මෙන්න මේ icon එක click කරගෙන උගලන්ට පුළුවන් මේ previews කියලා තියෙන එක untick කරගන්න. අපිට ඒක වැඩක් වෙන්නේ නැහැ. ඊට පස්සේ ඒක uncheck කරගත්තාට පස්සේ උගලන්ට පුළුවන් install දෙන්න. ඒක install වෙනවා. ඊට පස්සේ okay දෙන්න පුළුවන්. දැන් චුට්ටක් ඉන්න තමයි තියෙන්නේ. දැන් loading වෙනවා. හරි දැන් උගලන්ට බලා ගන්න පුළුවන් උගලන්ගේ REST folder එක ඇතුලේ add-ons කියලා folder එකක් තියෙනවා. මම අනිත් ඒවා ටික වහගන්න පොඩ්ඩක්. හරි දැන් මම යනවා මේ add-ons folder එකේ තියෙනවා virtual joystick කියලා folder එකක්. ඒක open කරගත්තට පස්සේ උගලන්ට බලා ගන්න පුළුවන් virtual joystick scene කියලා TNC එකක් තියෙනවා. TSCN කියලා එකක් තියෙනවා. මම ඒක open කරගන්න. හරි දැන් අපි scene එක open වුණාට පස්සේ අපිට පුළුවන් virtual joystick කියන node එක click කරලා අපේ joystick mode එක දෙන්න ඕන අපි dynamic එකට. ඊට පස්සේ visibility mode එක දෙන්න ඕන අපි when touched කියන එකට. ඊට පස්සේ use input action කියන එක අපි on කරගන්න ඕනේ. on කරගෙන අපි මේ virtual joystick එකේ size එක අපි දෙනවා අපේ screen එකේ half size එකක් වගේ. දීලා අපි base node එක click කරගෙන මෙන්න මේ මෙතන තියෙන icon එක click කරගෙන අපි ඒක දෙනවා මෙන්න මේකට. බලා ගන්න bottom left කියන එකට දෙන්න. ඊට පස්සේ මේ වගේ තමයි අපිට පේන්නේ. දැන් අපි මේක play කරොත් දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මුකුත් නැහැ. දැන් අපි මේ පැත්ත ක්ලික් කරා කියලා මුකුත් වෙන්නේ නැහැ. අපේ control එක තියෙන්නේ මේ හරිය ඉඳලා අපි දැන් මේ පැත්ත ක්ලික් කරොත් ඒ වුණාට අපේ joystick එක එනවා. මේ ක්ලික් කරා කියලා ඒක එන්නේ නැහැ. හරි. දැන් අපි කොහොමද මේක අපේ player ගේ input වලට එකතු කරගන්නේ? අපිට පුළුවන් මෙහෙම කරන්න. ඔයාලට බලා ගන්න පුළුවන් virtual joystick එකේ මෙතන actions අපි input actions කියන එක turn on කරලා නෙවෙයි. දැන් අපි මෙතනට action එක නම් දුන්නොත් අපේ project settings වල බලමු ගිහිල්ලා input map එක ඇතුලේ අපේ action වල නම් මොනවද right එකයි left එකයි jump එක. මම එතකොට අපේ මේ නම් ටික මෙතනටත් දෙනවා. දැන් left එකයි right එකයි තමයි joystick එකෙන් කරන්න ඕනේ. මම එතකොට මෙතන action left එකට දෙනවා left කියලා action right එකට දෙනවා right කියලා. දීලා මම අපේ game scene එක ඇතුළට ගිහිල්ලා මම කැමරාව ඇතුළට ඇඩ් කරගන්නවා canvas layer එක. ඔයගලන්ට canvas layer කියලා type කරගෙන ඇඩ් කරගන්න පුළුවන්. ඊට පස්සේ මම ඒක rename කරගන්නවා UI කියලා. ඊට පස්සේ මම ඒක ඇතුළට ඇඩ් කරගන්නවා අපේ joystick scene එක. මේක ඇඩ් කරගන්න. මේක ඇඩ් කරගෙන ඉතින් අපේ scene එක මේක ඇඩ් කරගන්න. ඇඩ් කරගෙන ඊට පස්සේ අපි දැන් play දීලා බලමු. හරි. දැන් අපි play දුන්නාට පස්සේ දැන් අපිට බලා ගන්න පුළුවන් අපේ joystick එකකින් අපිට left එකයි right එකයි. අපි මේ පැත්තට කරාම right එකයි, මේ පැත්තට කරාම left එකයි අපිට
එතකොට අපේ ජම්ප් එක අපි දෙන්න අපිට පුළුවන් තව බටන් එකක් ඕන නම් මේ හැඩින් වගේ ඇඩ් කරගන්න. ඒක මම කරන්නේ මෙහෙම. මම මේ අපේ UI එක ඇතුළට ඇඩ් කරගන්නවා. අපිට පුළුවන් ටච් මේ ටෙක්ස්චර් බටන් එකේ ටච් ස්ක්‍රීන් බටන් එකේ දෙකින් ඕන එකක් ඇඩ් කරගන්න. මම ටච් ස්ක්‍රීන් බටන් එක ඇඩ් කරගන්නවා. ඇඩ් කරගෙන මම ඒක දෙනවා මෙන්න මේක ඇතුළටම. දීලා මම ඒකේ ඒකට ටෙක්ස්ට් එකක් දෙනවා. ඔයගොල්ලෝ කැමතිම ටෙක්ස්ට් එකක් දෙන්න. මම ගාව දැන් තියෙනවා සර්කල් එකේ ටෙක්ස්ට් එකක්. මේක දෙන්න. දෙකටම දෙන්න. දීලා මම ඒක මෙන්න මේ හැටියට විතර ගන්න. අරගෙන ඒකේ සයිස් එකත් මම ටිකක් අඩු කරගන්නවා. මේ වගේ ගන්නට හදාගන්න. හරි. දැන් ඊට පස්සේ මම කරන්නේ මේකකට ස්ක්‍රිප්ට් එකක් දෙනවා. මේක දෙනවා ජම්ප් කියලා නම් වෙනස් කරගෙන අපිට ඕන තරම් ස්ක්‍රිප්ට් හදන්න පුළුවන්. ඒක ගැන ඔයගලන්ට බය වෙන්න දෙයක් නැහැ. මං හිතන්නේ මං කලින් ජම්ප් ස්ක්‍රිප්ට් එකක් හැදුවා. මං ගාව ජම්ප් ස්ක්‍රිප්ට් එකක් තියෙනවා. මං ඒකටම එකම ඕපන් කරගන්න. මං දැන් ඒක ලෝඩ් කරගන්නවා. ලෝඩ් කරගත්තට පස්සේ මම මේ ටික අයින් කරගෙන ඔයගලන්ට ආයි කියලා දෙන්න. අපිට පුළුවන් දැන් අපිට පුළුවන් මේ ජම්ප් කියන එක ක්ලික් කරලා අපේ නෝට් කියන වලින් ජම්ප් කියන එක ක්ලික් කරලා අපේ නෝට් වල සිග්නල්ස් ඇතුලේ තියෙනවා මෙන්න මෙතන ටච් ස්ක්‍රීන් බටන් එකේ යට තියෙනවා press and release කියලා බටන් දෙකක්. මම මේකෙන් අපි press ඔබලා මම මේක කනෙක්ට් කරනවා අපේ ජම්ප් කියන නෝට් එකටම කනෙක්ට් කරනවා. කනෙක්ට් කරාට පස්සේ මේක අපේ මෙහෙම පෙන්නනවා. කියන්නේ අපි ජම්ප් කියන බටන් එක ප්‍රෙස් කරාට පස්සේ තමයි මේ ෆන්ක්ෂන් එක කෝල් වෙන්නේ. ඒකට අපිට කරන්න ඕනේ input කියලා මම ටයිප් කරගන්නවා. input action press jump කියලා මම දෙනවා. sorry දීලා මම ආපහු මේකේ රිලීස් කියන එකත් ක්ලික් කරලා ඒකත් කනෙක්ට් කරගන්නවා මට. ස්ක්‍රිප්ට් එක ජම්ප් කියන මේකටම කනෙක්ට් කරගන්න. කනෙක්ට් කරගෙන මම ආයි හදාගන්නවා input dot action release කියලා එකක් හදාගන්නවා. jump කියලා මම දෙනවා input එක. දීලා දැන් අපි ප්ලේ කරගෙන බලමු. හරි දැන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් අපි මේ jump button එක press කරාම අපේ එක උඩ පයින්නවා. ඒ වගේම මේකෙන් අපිට පුළුවන් move මෙහෙට move කරන්න. ඒකෙන් උඩ පයින්නත් පුළුවන්. එහෙනම් ඉතින් අපි බලමු මේක මොබයිල් වලින් කොහොම වැඩ කරයිද කියලා. මේ විදිහට තමයි අපේ ටච් ඉන්පුට් එක ෆෝන් එකේදී වැඩ කරන්නේ. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මෙහෙම තමයි අපේ මේක පෙන්වන්නේ ජම්ප් එකත් වැඩ. මේක මෙච්චරයි ඉතින් අද අපිට මේ වීඩියෝ එකේ කරන්න තියෙන්නේ. ඔයගොල්ලන්ට මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් මම පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ Discord group එක link එකක් දාලා තියෙනවා. ඔයගොල්ලන්ට ඒකට join වෙලා ඔයගොල්ලන්ගේ ප්‍රශ්න ඕන එකක් අහන්න පුළුවන්. එහෙනම් ඉතින් අපි වෙන වීඩියෝ එකකින් හම්බෙමු. අපි ගියා.